අයිබෝවන්. ඉතින් සුබරුදු පරිදි අපි අදත් ආවා recordinglk විදිහින් ගිටාර් ලෙසන්. දැන් ගිටාර් පාඩම ගැන ඔයගොල්ලන්ට කියලා දෙන්න. අපේ හිතවත් අපිට ගොඩක් ආදරය කරන, අපි ගොඩක් ආදරය කරන විශාරද හරින් ලියනගේ ඉස්සර තමයි අද අපිත් එක්කතු වෙන්නේ. අයිබෝවන් සර්. අයිබෝවන් නලින්. ඉතින් ගිටාර්ගේ සද්දෙත් එක්ක තමයි අයිබෝවන් කිව්වේ. ඉතින් ඊතරම් සර් කතා කරා සර්ගේ සවුන්ඩ් එකේ තියෙන ගිටාර් එකත් එක්ක. සර්ගේ ගොඩක් ගිටාර් එක ආවේ. පොඩ්ඩක් සර්ගේ නම් කියන්න ඕනේ හිටපු බාහිර කතිකාචාර්යවරයෙක් තමයි සෞන්දර්ය විශ්වවිද්‍යාලයේ ගිටාර් සම්බන්ධයෙන්. සර් දැන්ට ස්කෝල් එකේ ගුරුවරයෙක් විදිහට ඔව් මම ගුරුවරයෙක් විදිහට ළමයින්ට මේ දැනුම ලබා දෙනවා. සර් මම හිතන්නේ ට්‍රෙන්ඩි කොලෙජියස් ක්ලාසිකල් මියුසික් කලින් ඔව් මම ග්‍රේඩ් 8 වෙනකන් මේ ක්ලාසිකල් ගිටාර් එකෙන් කරලා තියෙනවා. ඒ වගේම සර් මේ කවුරුරි ඔන්ලයින් ක්ලාසස් කරන්න ඕනොත් නැත්නම් ඉන්ඩිවිජුවල් ක්ලාස් කරන්න සර් සම්බන්ධ කරගන්න පුළුවන්. ඔව් පුළුවන්. සර් ඒ කියන්නේ ලංකාවේ හැමදෙනම ක්ලාසස් කරන දැන් ක්ලාස් කර ප්‍රදේශයක් මගේ මම නුවර කොළඹ මගේ ක්ලාසස් තියෙනවා. කොළඹ තමයි ලොකුම ක්ලාසස් ටික තියෙන්නේ. ඒ අතර මම නුවරත් ගිහිල්ලා උගන්වනවා, කොළඹත් ගිහිල්ලා ඇවිල්ලා උගන්වනවා. ඉතින් බලාගෙන හැමෝටම මේකනේ මේ අපිත් එක්ක රැඳිලා ඉන්න මේ පාඩම් බලාගන්න බා කලින් මේ අපේ දෙවෙනි එපිසෝඩ් එක පළවෙනි එපිසෝඩ් එකේ ලින්ක් එක පල්ලෙහා දාලා තිනවා. ඒක ක්ලික් කරලා බලන්න. මොකද ඒක බලලා මේක බලන්න උත්සාහ කරන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට තේරෙන්නේ කොහොමද ගිටාර් එකක් ගිටාර් කියන්නේ මොකද්ද, ගිටාර් එක කොහොමද වැඩගත් වෙන්නේ, ගිටාර් එකේ ලක්ෂණ මොනවද කියන දේවල් ඔයගොල්ලන්ට බලාගන්න පුළුවන්. ඊට පස්සේ මේ එපිසෝඩ් එක බලන්න උත්සාහ කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ යාළුවන්ට ඔයගොල්ලෝ හිතමුදුරන හැමෝටම මේක ෂෙයා කරන්න උත්සාහ කරන්න. ඒතර හැමෝටම මේ ගිටාර් එක නොමිලේ වලට බලාගන්න පුළුවන් ගිටාර් ලෙසන්ස් කරන අවබෝධ තියෙනවා. ඒ වගේම තමයි මේසගේ ෆෝන් නම්බර පල්ලෙහාත් දාලා තිනවා. සර් ඔන්ලයින් කතා කරන්න කතා කරලි වෙලල ඔයගොල්ලෝ ගිටාර් සම්බන්ධව තියෙන සහ සංගීත සම්බන්ධ තියෙන ප්‍රශ්න ඕන දෙයක් අහන්න. ඊට අමතර වෙනම ප්‍රශ්න තියෙන ඒවත් අහන්න සර් පුළුවන් උත්තර දෙන්න. ඔව් පුළුවන් පුළුවන්. හරි. ඕන ප්‍රශ්නයක් ඕන සර් මොන හරි මානසික ගැටලුවක් තිබ්බත් ඒකත් අහන්න. සර් ඒ තරම් කවුන්සලින් පැත්තේ සහ ඕනම දෙයක් ගැන හොඳ ප්‍රවීණ දැනුමක් තියෙන ගුරුවරයෙක්. ඉතින් අද සර් අපි මේ කියලා දුමු මේ එදා අපි ගිටාර් එක ගැන ලක්ෂණ ටික කියලා දුන්නා. ගිටාර් එකේ මොනවාද අංග ටික? අද අපි මේ කොහොමද ගිටාර් එක ප්‍රැක්ටිස් කරන්නේ, මොන පළවෙනි එක්සර්සයිස් එක අපි කියලා. ඔව් අපි අද දැන් මෙතන මුලින්ම මම මෙතන මේ ක්ලාසිකල් ගිටාර් එකවත් එහෙම බේසික් එකක් නෙමෙයි මෙතන කරන්නේ. මුලින් සාමාන්‍ය කෙනෙකුට අපේ මේ ඉන්න දුවදරුවෝ ආසයි ගිටාර් එක ප්ලේ කරන්න අපි අරවටත් යමු. ක්ලාසිකල් මියුසික් නොටේෂන් රීඩින් ඒ සියලුම දේවල් වලට අපි යමු. නමුත් මූලිකම කොටසක් මම කියලා දෙනවා. දැන් අද ඉඳලා අපි ඒක ටිකක් කියලා දෙමු. මේක ගැඹුරට යමු පස්සේ පස්සේ ඔව් මේකේ ගොඩාක් දේවල් කරන්න පුළුවන්. මේකේ මුලින්ම අපි ගමු කොහොමද මේ පික් එක මුලින් හසුරවන්නේ කියලා. යම් කිසි රිදම් එකකට මුලින් මේ පික් එක හසුරවන්න ප්ලේ කරන අය දැනගන්න ඕනේ. ඒක මූලිකම කොටස. දැන් අපි පළවෙනි පාඩමේ පික් එක අල්ල ගන්න විදිහ අපි කියලා දුන්නා. සා සවුන්ඩ් එක කොහොමද පික් එකේ ප්‍රෙස් කරන්න ස්ටාර්ට් කරන්න කියන එක. දැන් ඒක බැලුවනම් මේක දැන් ලේසන පික් එක අදලන්නේ මේ විදිහට සර්. දැන් මම ඉන්න මේ මේක බලන අපේ මේ ළමයින්ට හරි මේ තරුණ කට මේ සියලු දෙනාට මේක යෝජනා කරනවා. මේ මං ගිය සතිය කිව්වා ගිටාර් එක තියාගන්න විදිහ. ඊට පස්සේ මේ අත දැම්ම අපි ෆ්‍රෙඩ්බෝඩ් එකට ගේන්නේ නැහැ. මේක එක දවසක දෙකක පොඩි ප්‍රැක්ටිස් එකක්. මේ අත අපි මෙතනින් තියාගන්න. එතකොට ගිටාර් එක හෙල්ලෙන්නේ නැහැ. අර කියපු විදිහට අත මෙතනින් ඇවිල්ලා අපි මේක රිදම් එකක් ප්ලේ කරනවා. 4/4 රිදම් එක. කොමන් රිදම් එකක් මේක. 4/4 රිදම් එක. අපි පික් එකේ එකක් ප්ලේ කරලා හතරක් හිතෙන් ගනිනවා. 1 2 3 4 1 2 3 4. මේකේ මේක පල්ලෙහාට මේක ඩවුන් ස්ට්‍රොක් කියලා කියන්නේ. පල්ලෙහාට ගියාට පස්සේ ඊගාව එක හතර ගණිනකන් ඉන්නේ අපි ඉක්මනට අත මෙතෙන්ට එන්න ඕනේ. 1 2 3 4 1 2 3 4. මේක යම් කිසි ප්‍රමාණයක් 20 පාරක් 30 පාරක් Tamanට අවශ්‍ය තමන් කැමති විදිහකට මේක හරියට තමන්ට දැනෙන්න ගන්නවා. මේක මට දැන් පාලනය කරන්න පුළුවන් කියලා. ඒ වෙනකම් පාලනය කරනවා. ඊට පස්සේ අපි මේ රිදම් එක කොටස් දෙකකට කඩනවා. 1 2 3 4. 1 එකේ ඩවුන් ස්ට්‍රෝක් එකයි 3 එකේ ඩවුන් ස්ට්‍රෝක් එකයි. 1 2 3 4 1 2 3 4. මේ විදිහට. ඊට පස්සේ අපි ගන්නවා අප් ස්ට්‍රෝක් එකක්. අප් ස්ට්‍රෝක් එකක් කියන්නේ මෙහෙම පික් එක උඩට එනවා. මේක අපි මේ විදිහට උඩටම ගන්නේ නැහැ මුලින්. අපි මේක මෙන්න මේ විදිහට කඩා ගන්නවා. 1 2 3 4. 4 එක මේ වයස් 3ක් විතර වැදුනහම ප්‍රමාණවත්. මොකද මේක උඩටම ආවොත් noise එකක් එන්නේ. ඔයාලා නලින් තේරෙනවා ඇති. 1 2 3 4 කියලා ආවොත් noise එකක් එන්නේ. 1 2 3 4. තාම අපි chord එකක් අල්ලලා නැහැ. ඊට පස්සේ දැන් මේකේ යම්කිසි ප්‍රමාණයක් ප්ලේ කරගෙන යනකොට අපි ගන්නවා පුංචි රිදම් එකක් විදිහට. මේක
උදාහරණයක් විදිහට ගත්තොත් අපි පළවෙනි බිට් එක පළවෙනි මාත්‍රාව පළවෙනි නෝට් එක හෝ මොකක් හෝ කොටස් දෙකකට කඩනවා උදාහරණයක් විදිහට 1 1 2 3 4 මේක කුඩා රිද්ම් එකක් අර පහුගිය ටික ප්ලේ කරාට පස්සේ මේක ප්ලේ කරන්න පුළුවන් වෙනවා මේ එක පික් ෆික්ස් ඩවුන් ස්ට්‍රෝක් දෙකක් එක ළඟ වාදනය වෙනවා මේ වෙනකොට ඒ කියන අර 1 කියන කවුන්ට් එක දෙකක් නේ 1 කියන බිට් එක ඇතුලේ 1 and 2 and that's right 1 and 2 and 3 and 4 and 1 and 2 and 3 and 4 and අන්න ඒ විදිහට ඊට පස්සේ අපිට පුළුවන් සර් පොඩි ප්‍රශ්නයක් ඇයි සර් දැන් ඔහම මේ පැත්තෙන් අල්ලන්නද මේ සර්ගේ දකුණ අතින් විතරක් ප්ලේ කරන්න දෙන්නේ මුලින්ම මේ පික් එක අපි හිතුවාට මේක හරි සරල දෙයක් කියලා මේක මුලින්ම වාදනය කරන ළමයිකට මේක තරම් ප්‍රශ්නයක් තවත් නැහැ ඒගොල්ලෝ අපෙන් රික්වෙස්ට් කරනවා සර් අපි ඇඟිල්ලෙන් ප්ලේ කරන්න එහෙම කියනවා ඇයි ඇඟිල්ල තමන්ගේ ඇඟට බද්ධ වෙලා තියෙන්නේ මේක දැනෙන්නේ නැහැ ඒගොල්ලන්ට මුලින් මේ ඇඟිලි දෙක අතර මේ සෙන්ස් වෙන්න ඕනේ මේකේ කොච්චර වේට් එකක් එනවද කියලා ඉස්සෙල්ලාම අපි කරන්නේ මේ පික් එක හරියටම බැලන්ස් සමහරුන්ගේ අතින් පික් එක වැටෙනවා ඉතින් ඒක ලොකු ප්‍රශ්නයක් වාදනයේදී මොකද මේ අපි දිගටම මේක මෙහෙම රිද්ම් විතරක් නෙමෙයි ප්ලේ කරන්නේ අපි ලීඩ් ප්ලේ කරනවා ස්කේල් ප්ලේ කරනවා නෝට්ස් වල පාට් එතකොට මේක හරියටම මේ විදිහට අතර ග්‍රිප් වෙලා තියෙන්න ඕනේ ඒක හරියටම නිකන් අපේ ඇඟේ කොටසකට එනවා ටික දවසක් ප්ලේ කරාම ඊට පස්සේ මේක අතට හුරු වෙනවා ඒක අපිටම දැනෙනවා යම් කිසි කාලයක් මේක පොඩ්ඩක් මුල්ටිකේ මේක හොඳට කල්පනා කරලා ප්ලේ කරන්න ගත්තාම මේක දැනෙනවා ඊට පස්සේ අපි මේ අතට එනවා මේ අතට එන විදිහකුත් තියෙනවා මම අද ඒක කියලා දෙනවා අපි සාමාන්‍ය අත දිග හැරියාම තියෙන පළල තමයි මේ 6 වෙනි ෆ්‍රෙට් එකේ තියෙන්නේ 1 2 3 4 5 6 අපි මේ අත මේ thumb එක අපි මාපට ඇඟිල්ල අපි thumb එක කියනවා මම මේකලන්ට මේ ඉන්න ළමයින්ට වෙන්නම් නම් අපි මේක මෙන්න මේ ආකාරයෙන් කෙලින් එන්න ඕනේ කෙලින් අතට එන්න ඕනේ මේක මෙහෙම ඇලවෙන්න බෑ ඇලවුනොත් ඉස්සරහට සමහර දේවල් ප්ලේ කරන්න බෑ මේක කෙලින් එන්න ඕනේ ඊට පස්සේ මේ අත මේ ෆස්ට් ෆින්ගර් එක මෙතන දෙවෙනි ෆින්ගර් එක මෙතන තුන්වෙනි ෆින්ගර් එක මෙතන හතරවෙනි ෆින්ගර් එක මෙතන ඊට පස්සේ මෙතනින් පොඩි හෝල් එකක් තියෙනවා ඒ ඉඩ තියෙන්න ඕනේ ඒක අත මෙහෙම ගෑවෙන්නත් බෑ මේ මේක ඇල්ලුවාට පස්සේ මේ අත මේ විදිහට ඇලවෙන්නත් බෑ මේක මුලින්ම කරන කෙනෙකුට ඇත්තටම අභියෝගයක් ඒක එක පාට මෙහෙම ඇඟිලි ටික හදා ගන්නවා කියන්නේ හදා ගන්නවා කියන්නේ අභියෝගයක් සර් පොඩි ප්‍රශ්න සමානයි ඔව් මොන දෙයක් කරා දැන් සර් ළමයි කියලා කියපේ ඔව් දැන් මේ අපේ ප්‍රෝග්‍රෑම් බලන කට්ටිය ඉන්න වැඩි හිටි කට්ටිය ඒ කියන්නේ රස්සා කරලා ගෙදරටලා ඉන්න රිටයර් වෙලා ඉන්න කට්ටිය සන්දේ සමය කරන කට්ටිය ඒගොල්ලොන්ට ආසයි කරගෙන එතකොට ප්‍රශ්නයක් තියෙනවා මේක කරන්න පුළුවන්ද මේ දේ ඒගොල්ලෝ ළමයි කරනවටත් වැඩි වෙලාවක් මේ එක්සයිස් එක කරන්න ඕනේ හයි ඒගොල්ලන්ගේ යම් කිසි ප්‍රමාණයකට හැදිලා ඉවරයි. දැන් හැබැයි මේක හරි පුදුම දෙයක්. මේ මනස විසින් යම් කිසි දෙයක් ආසාවෙන් කරනකොට එතෙන්ට හදලා දෙනවා. අත. එතකොට මේ එක්සයිස් එක, මේ ඇඟිලි ටික මේ විදිහට තියෙනවා. මේක 20 වතාවක් විතර කරනවා. පොඩ්ඩක් වෙලා අල්ලන් ඉන්නවා. අත අරිනවා. ඒක බොහොම මේකත් මේ අපි ඉගෙන ගන්නකොට අපේ ගුරුවරු මේ කියපු ඒවා මේවා මේ පොත්පත් වලින් අපි ගත්ත ඒවා. හොඳ ගිටාරිස්ලා මේ ප්‍රොපෝස් කරපු මේ මේ හදපු මේ ටෙක්නික්ස් මේ අත හදා ගන්න. එතකොට මේක ටිකක් ප්ලේ කරනකොට මේ අතේ මේ গিitar එකට එන්න ඕනේ අවශ්‍ය ඇන්ගල් එක එනවා. ඊට පස්සේ අපිට යන්න පුළුවන් කෝඩ් එකකට. අපි උදාහරණයකට ගමු. අපි පළවෙනි අපි අඩුම ඇඟිලි භාවිතා කරලා කෝඩ් එකක් වාදනය කරන්න ඕනේ මුලින්ම බේසික් එකක් විදිහට. අපි හිතමු E minor කෝඩ් එක. අපි E minor කෝඩ් එක මෙතන B note එක මෙතන E note එක මේ විදිහට අල්ලනවා. අල්ලුවාම බලන්න පුළුවන් අර ඇඟිල්ල හරි විදිහට ප්‍රැක්ටිස් කළොත් අර පිටිපස්සෙන් ඒ විදිහට හරියටම තියෙන විදිහ කොහොමද කියලා. හරි. මම හිතනවා මේ බලාගෙන කටියට හොඳටම තේරෙන්නේ නැති කොහොමද දැන් අපි පළවෙනි පාඩමේ කියලා දුන්නේ පික් එක අල්ලගන්න විදිහ. දෙවෙනි පාඩමේ අපි කියලා දුන්නේ ඇඟිලිට කොහොමද හරි ආකාරව ෆ්‍රෙඩ්බෝඩ් එකේ තියාගන්න විදිහ. ඉතින් මේ අපි දෙවෙනි පාඩම පළවෙනි පාඩමේ බැලලා තිබ්බ නැත්නම් යන්න පළවෙනි ලින්ක් එකේ තන එක බලලිවල්ල එක ස්ටඩි කරන්න. ඉතින් ඒ වගේම තමයි අපේ ඊළඟ පාඩම ඊළඟ එපිසෝඩ් එකෙන් බලා ගන්න පුළුවන් ඕගොල්ලොන්ට. ඔකට මොන හරි ගැටලුවක් තියෙනවා නම් හරි ලියන කෙස්සත් එක සම්බන්ධ වෙන්න පුළුවන් ඕන්ලාග 20 පවස් එකේ ෆෝන් එක ඔන් එකේ තියෙනවා. පල්ලේ ෆෝන් නම්බරේ දාලා තියෙනවා. ඒකට කෝල් එකක් දෙන්න. කෝල් එක දීලා විතරක සම්බන්ධ සංගීත සම්බන්ධ ප්‍රශ්න ඕනම දෙයක් අහන්න සර් ඔයගොල්ලොන්ට උත්තර දෙන්න ලැහැත්තුලා ඉන්න. ඒ වගේම ඔයගොල්ලන්ට ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් කරගන්න අවශ්‍ය නැත්නම් ගෲප් ක්ලාස් එකක් කරගන්න අවශ්‍ය සර් කෝල් කළා සර් ගෙන ගන්න පුළුවන් කොළඹ නුවර ඒ පළාත් දෙකේම සර් ක්ලාසස් ටික් කරනවා. ඉතින් බොහොම ස්තුතියි ඔයාලා අපිත් එක්ක රැඳී සිටියට. ආයුබෝවන් සර්. ආයුබෝවන් නලින්.